පින්වතුනි, තමන් සංසාරේ හොරකම් කරලා තිබ්බේ නැත්තම් කාගෙන්වත් තමන්ගේ වස්තුව තවත් කෙනෙකුට හොරකම් කරන්න බෑ. තමන් මොහොත් අනිත් අයගෙන් දේවල් කඩා වඩා ගත්ත නිසාමයි අපේ දේවල් මිනිස්සු කඩා වඩා ගන්නෙ. එක්කෙනෙක් කර්මය ගෙවනකොට තව එක්කෙනෙක් කර්මය රැස් කරගන්නවා. ඒක තමයි සංසාරේ. ඊළඟට ගෙවල් වල පවා තමන්ට මේ වගේ දරුවෝ, මේ වගේ අම්මා, මේ වගේ කියලා තමන්ට මේ පිරිස මුණ ගස්වන්නේ තමන්ගේ කර්මය විසින්මයි. ඔබගේ මව ඔබට තෝරලා දුන්නේ ඔබගේ කර්මයමයි. ඔබගේ පියා ඔබට තෝරලා දුන්නේ ඔබගේ කර්මයමයි. ඊළඟට ඔබගේ බිරිඳ මේ තමයි ඔබට ලෝකේ ඉන්න ඔබගේම බිරිඳ කියලා තෝරලා දුන්නේ කර්මය විසින්. ඔබගේ ස්වාමියා තෝරලා දුන්නේ ඔබගේ කර්මය විසින්. ඔබගේ සේවක පිරිස තෝරලා දුන්නේ ඔබගේ කර්මය විසින්. ඇයි මං එහෙම කියන්නේ? බුද්ධ කාලයේ මහා බෝධිසත්වෝ පෙරුම් පුරන ජීවිතවල ඒ බෝධිසත්වයන්ගේ පිරිවර විදිහට ඉන්නේ බුදු පිරිසමයි. අසූමහා ශ්‍රාවකයන් ඇතුළු බුද්ධ ශාසනයේ පිහිට පිළිසරණ ලබාගත්ත ඒ ශ්‍රාවකයන් වහන්සේලාමයි පිරිවර විදිහට ඉන්නේ. ඉතින් ඒ නිසා තමන්ට ඕන පිරිවර තමන් හැදෙන්නේ. තමන්ගේ යහළු මිත්‍රාදී. ඉතින් ඒ නිසා පින්වතුනි මේවා ලේසි දේවල් නෙමෙයි. ඒ නිසා තමන්ගේ දැන් අපි හිතන්නකෝ මේ මනුස්ස ලෝකේ ගුණධර්ම වලින් පිරිපුන් මහ බෝධිසත්වයෝ වගේ උත්තමයෙකුට අම්මා වෙන කෙනා තාත්තා වෙන කෙනාත් පෙරුම් පුරපු අයමනේ. බෝධිසත්වයන්ගේ අම්මා කියන එක්කෙනා බුදුරජාණන් බෝධිසත්ව ගුණයත් එක්කයි අම්මා තාත්තා තෝරන්නේ. එහෙනම් ඒ අම්මට තාත්තට මේ බුදු වෙන දරුවෙක් ඉපදෙන්නේ ඒ කුසේ එයා සංසාරයකට පෙරුම් පුරලා තිබ්බ නිසා. ඊළඟට ඒ වාගේ උතුම් කෙනෙකුට බිරිඳක් වෙන කෙනා ස්ත්‍රීන් අතර පින්වන්තම කෙනා වෙන්න ඕන. ඉතින් කර්මානුරූපව යසෝදරා තේරුවා. ස්ත්‍රීන් අතර පිනෙන් අධික මහා පින්වන්ත යසෝදරාට ස්වාමියා වෙන කෙනා ඒ යසෝදරාගේ පිනෙන්ම තේරුවා බෝධිසත්වයෝ. බෝසත් අම්මා කෙනෙකුට බෝසත් තාත්තා කෙනෙකුට දාව උපදින දරුවා කර්මය විසින්ම තේරුවා සංසාරයේම පුතා වෙන රාහුලයන්. අවුරුදු 13කට පස්සේ තමයි ඒ රාහුලයන් ඉපදුනේ. ඒතර බලන්න කර්මානුරූප ස්වභාවය. එතකොට ඒ නිසා අපිට මේ ඊළඟ තමන් ඉපදෙන ගම, තමන් ඉපදෙන රට මේ ඔක්කොම තෝරන්නේ තමන් විසින් කරපු කර්මයත් එක්කමයි. නමුත් අපිට වෙලාවකට හිතෙනවා මේ වගේ ගමක අපි මොකට ඉපදුනාද? මේ වගේ රටක මොකට ඉපදුනාද? මේ වගේ පැත්තක මොකට ඉපදුනාද? මේ වගේ සහෝදරයෝ මොකට හම්බ වුණාද? කියලා අපි තීරණය කළාට අපි දැන් කිව්වට ඔබගේ කර්මය විසින්මයි මේ පරිසරය තේරුවේ. ඔබට මේක සුදුසුයි කියලා. ඔබ දැන් නුසුදු, ඔබ දැන් ඔබ ඉපදුන පරිසරය හෝ ඔබ ඇසුරු කරන අය ඔබගේ සේවකයන් ඔබට නුසුදුසුයි කියලා ඔබ හිතුවට ඔබේ කර්මයට සුදුසුයි.